ඉතින් අපි දැන් මේ සූදානම් වෙලා ඉන්නේ වැලිහෙළගම පන්සල ගැන සැකසු දෙවන වීඩියෝව ඔබ සම වෙනුවෙන් ගෙන එන්න. වැඩි කතා බහක් නැතුව අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඔබට පෙනෙන අයුරින් ඔබ ඉදිරියේ මේ වැඩ ඉන්නේ අද අපේ කථානායකයන් වහන්සේ වන මෙව පුණ්‍ය භූමියේ නායක ස්වාමින් වහන්සේයි. ඉතින් එහෙනම් අපි උන්වහන්සේ සමග වැඩිදුර තොරතුරු දැන කියා ගැනීම වෙනුවෙන් යොමු වෙමු. හාමුදුරුවනේ අපිට පැහැදිලි කරන්නකෝ එහෙනම් මුලින්ම ඔබ වහන්සේ මේ පළාතට මේ පුණ්‍ය භූමියට වඩින්නට එහෙමත් නැත්නම් ශ්‍රී කල්යාණ යෝගාශ්‍රමය වන මෙම පින්බිම ඔබ වහන්සේගේ වාසස්ථානය බවට තෝරා ගන්නට හේතු වූයේ මොන වගේ කරුණු කාරණාක්ද කියලා මූලිකව මේ අපේ මහත්මානනි මට මේ ආරණ්‍ය සේනාසනයට වඩින්ට මත්තෙන් අපි 91 වසරේ බුත්තල බුදුගල්ලේ ආරණ්‍ය සේනාසනේ සසුන්ගත වීම සඳහා තීරණය කරගත්තා. ඉන් අනතුරුව 2016 වන විට අපට පුළුවන්කම ලැබුණ මේ පුණ්‍යවන්ත භූමියට වැඩම කරලා මේ ලස්සන මහා දාගැබ් වහන්සේව ගොඩනගලා නිමාව කරා එක්තරා මට්ටමකට ගණ්ඩ. ඉතින් එතන ඉඳලා අපේ පානම ආනන්ද කියලා ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නවා ගල්කන්දාරන්නේ. උන්වහන්සේ තමයි අපට මඟ පෙන්වුවේ මෙතෙන්ට වඩින්ද. ඒ කොහෙද? මේ ඒ දියතලාව ගල්කන්දාරන්නේ කියලා මෙතනම සමීපගතව තියෙන ආරණ්‍යයක්. උන්වහන්සේ මෙතෙන්ට වඩම්මන මොහොතේදී මෙතන කවුරුවත් වැඩ හිටියේ නැහැ, පාළු වෙලා වගේ තිබුණේ. ඉන් අනතුරුව 2016 වසරේ වැඩම වීමත් එක්ක ජනවාරි මාසේ 2027 වසර වන විට 2017 වසර වන විට අපි වැඩසටහන ආරම්භ කළා මහා චෛත්‍යයේ. ලොකු ආසාවක් තිබුණා සාමණේර කාලයේ අපි බුත්තල ඉන්න කාලයේදී සසුන්ගත වීමෙන් අනතුරුව සම්බුද්ධ ශාසනයට මහා ජනතාවට මහා සංඝරත්නයට යම්කිසි ජීවිතේ සටහනක් තබලා මගේ මෙලවින් සමු ගැනීම ලොකු බලාපොරොත්තුවක් තිබ්බා. හාමුදුරුවනේ මේ ප්‍රදේශයේ නිවස් බොහොම අඩු ප්‍රමාණයක් තමයි දකින්න තිබෙන්නේ. මේ නිසා පන්සලේ විශේෂයෙන්ම චෛත්‍යයේ ඉදිකිරීම් කටයුතු වෙනුවෙන් ප්‍රතිසම්පාදන එහෙම සොයාගැනීමේදී ගැටලු මතුවන්නට ඇති. ඉගෙන ඔබ වහන්සේ පොඩ්ඩක් පැහැදිලි කළ දුන්නොත්. මේ චෛත්‍රාජානන් වහන්සේ ගොඩනගන්ඩ ගමේ සැදැහැත්තන්ගේ පෙරමුණ අපට ලොකු හයියක් වුණා. ඉන් අනතුරුව කහගොල්ල ගල්කන්ද ආරණ්‍ය සේනාසනවල පවා ස්වාමින් වහන්සේලා වැඩම කරලා අපට කම්බි බැඳීම් කටයුතු ශ්‍රම දානයෙන් උදව් උපකාර උන්වහන්සේලා වෙනමම අපට ලබා දුන්නා. අපේ ගමේ ජනතාව පොඩ්ඩක් වැඩසටහන නතර කරලා වෙනමම ස්වාමින් වහන්සේලා හැටියටත් දින වෙන් කරගෙන මේ චෛත්‍ය වෙනුවෙන් වැඩ කටයුතු සිද්ධ කළා. දේශීය විදේශීය බොහෝ ජනතාව අපට ආධාර උපකාර මේ වෙනුවෙන් ලබා දීලා තියෙනවා. ජිතලා කැම්ප් මේ ආමි කැම්ප් එකමුත් උදව් ලැබුණා කියලා කිව්වා බොහොම හන්සේ. ඒ කාලේ මේ පළවෙනි ගැමුණු හේවා බලකායෙන් ඒ රණවීරු දරුවන් විශාල කැපවීමකින් දායකත්වය අපට ලබා දුන්නා. අවුරුදු කීවෙනි අවුරුද්දද ඉද කරන්න හැමදෙන්නේ පටන් ගන්න සමාජට අපට ඒ කාල සීමාව වන විට 2018 වගේ වසර කාල සීමාව තුළ ලොකු මෑත කාලයේදී ඔව් ලොකු හයියක් ලබා දුන්නා. පළවෙනි ගැමුණු හේවාවෙන් නොයෙක් විදිහේ තව රණවීරු දරුවෝ ඇවිල්ලා අපට ශක්තිය ලබා දුන්නා. කන්දක් උඩ තියෙන නිසා මේක ටිකක් මේ බෑරුම් කටයුත්තක් වුණා මුලදී. ඔව් කන්දක් උඩ හිඳ බොහෝ දුරට වැලි ගැඩොල් ඇද ගැනීම සඳහා විශාල ශ්‍රමයක් වගේම විශාල මූල්‍ය යට කිරීමක් කරන්නට සිද්ධ වුණා අපට. වාහනයක්වත් එන්නේ නැහැ නුරට මේ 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 මේ
දරුණු කන්දක් නිසා ඔව් තනිතලා භූමියකනම් මේට වැඩිය යම් කිසි විශාල මෙහෙවරක් ඇතුව වැඩ ටික නිම කරගන්න තිබ්බ නමුත් මේ කන්දත් එක්ක වැලි ප්‍රවාහන ගල් ප්‍රවාහන ගාස්තුත් එක්ක ඩිංග ඩිංග මුදල් හොයා කියාගෙන තමයි අපි ලැබෙන ලැබෙන මුදලින් වැඩ කටයුතු කරගෙන ගියේ ඔබ වහන්සේ මේ පන්සලට වඩිනකොට මේ පන්සල මේ කොහොමද තිබුණේ හැමෝටම කියන්නේ මේ ආරණ්‍යයට වඩිනකොට ස්වාමීන් වහන්සේලාත් බොහෝ දුරට මේ වැඩම කල වැඩ හිඳීමක් නැත්තේ වතුර පහසුකම් හරියට පැත්තෙන් තිබිලා නැහැ නමුත් මං ආවට පස්සේ විශාල වතුර මේ උල්පතකින් මේ ලින් හදලා ඒ ඈත කන්දක මාර්ගයකින් තමයි ඉබේටම වතුර එන විදියට ජල පහසුකම් හදාගෙන තියෙන්නේ මගේම පෙරමුණෙන් තමයි ඒකත් හදලා අද වෙනකන් ඒ වතුර ටිකෙන් තමයි චෛත්‍යයේ වැඩ කටයුතු ඔක්කොම සංවාදන කටයුතු කරගෙන ගියේ කවුද ඒවට මේ උදා උපකාර කළේ හැමෝම ඒත් ගමේ ජනතාව ඔක්කොම එකතු වෙලා ජී.අයි. බට එක එක්කෙනා වගේ බාරගෙන ඒ වෙනුවෙන් දායකත්වය ලබා දුන් කොහෙන්ද වතුර ගේන්නේ වතුර ගේන්නේ මෙතන මේ එහා පැත්තේ කන්දක් තියෙනවා පෙනරියාය කන්ද කියලා ඒ කන්දේ මද හරියෙන් තමයි පොකුණක් හදලා ඉබේටම වතුර එන විදියට මගේම සැලැස්මක් ඇතුව මං හදාගෙන තියෙන්නේ. එහෙනම් අපි මේ ඔබ සැමට පෙන්වන්නට සූදානම් වන්නේ මේ පුණ්‍ය භූමිය තුළ නායක ස්වාමීන් වහන්සේගේ දෑතින් ඉදිවන ඒ සුවිශී වූ ඉදිකිරීමයි. සමහර විට මෙවැනි විදිකිරීම් අපරට තුළ තවත් ඉදිකර තිබෙන්නට පුළුවන්. එනමුත් මම නම් පුද්ගලිකවම මීට පෙර මෙවැනි ඉදිකිරීම් අපරට තුළ දුටුවේ නෑ. මෙම පුණ්‍ය භූමිය තුළ ඉදිකරමින් පවතින ඒ චෛත්‍ය ඉතාමත් අලංකාරය අපූර්ය. මේ කරුණු කාරණා නිසා සහ හාඳුරංගේ සුවිශී වූ අපූර්ව හැකියාවන් දක්ෂතායන් නිසා තමයි අපි මේ වීඩියෝ මෙලෙසින් ඔබ හමුවේ ගෙන එන්නට තීරණය කළේ. කලකට ඉහත බීමටවත් පානීය ජලය නොතිබුණු විටදී මෙව පුණ්‍ය භූමිය වෙනුවෙන් ඉදිකළ ජල සැපයුම පද්ධතිය සහ ඉදිකරමින් පවතින චෛත්‍ය මෙන්ම චෛත්‍ය කැටයම් මේ නායක ස්වාමින් වහන්සේගේම අදහස්වලට අනුව උන්වහන්සේගේම දෑතින් නිර්මාණය වූ ඒවායි. ඉතින් සිවුරක් පොරවාගත් අති දක්ෂ ඉංජිනේරු ස්වාමින් වහන්සේ කෙනෙක් විදිහට තමයි මම නම් මේ ස්වාමින් වහන්සේව දකින්නේ. මම හිතන්නේ අප සැමට මේ ස්වාමින් වහන්සේ තුලින් ඉගෙන ගන්නට බොහෝ කරුණු කාරණා තිබෙනවා. ඉතින් ප්‍රදේශවාසීන් සහ තවත් නොයෙක් අයගේ උදව් උපකාර ඇතිව මේ ස්වාමින් වහන්සේ ඉදිකළ චෛත්‍යයේ දර්ශන සහ ඒ සමගම කතා කිරීමට තවත් කරුණු කාරණා බොහොමයක් ඇත්තේය. ඒ සියලු කරුණු කාරණා ඊළඟ වීඩියෝව එහෙමත් නැත්නම් වැලිහලගම පන්සල ගැන සැකසූ අවසන් වීඩියෝව තුලින් තවත් නොබෝ දිනකින්ම ඔබ හමුවේ ගෙනෙන්නට බලාපොරොත්තු වෙනවා. මේ විස්තර තනි වීඩියෝවක් ලෙසින් ගෙනෙන්නට වීඩියෝව දිග වැඩි වෙයි වැඩි බවක් හැඟුණු නිසා තමයි අපි ඔබට මේ විස්තර වීඩියෝ දෙකකින් ගෙනෙන්නට සිතුවේ. ඉතින් අපේ ඒ අවසාන වීඩියෝව වෙනුවෙන් ඔබ සැමට එකතු වන්නට ආරාධනා කරමින් අපි ඔබ සැමගින් අදට සමුගෙන යනවා. එහෙනම් ඔබ සැමට සුබ දවසක්. අපගේ ඉදිරි වීඩියෝ නැරඹීම සඳහා අපගේ දුටුගැමුණු TV YouTube channel එක subscribe කරන්න.